චාරිකයේ පළවෙනි සතියේ බදාදා දවසේ අපිට ජේසුස් වහන්සේව හඳුනා ගන්න පුළුවන් වුණාද කියලා හොයලා බලන්න අවශ්‍යයි. මොකද උන්වහන්සේ අද දවසේ උන්වහන්සේ ගාවට ආපු අයගෙන් අහනවා හාස්කම් හොයන්නේ කියලා. මොකද ඔවුන්ට බැරි වුණා මේ මෙසියස් වහන්සේව, මේ ගැලවුම්කරුවාණන්ව ලකුණු නැතුව අඳුන ගන්න. උන් ලකුණු හොය හොය ගියේ. මේ කෙලින්ම ගැලවුම්කරුවාණන් ඉද්දි ඔවුන් වෙන වෙන දේවල් පස්සේ ගියේ. අද අපිත් සමහර වෙලාවට ඒ වගේ වෙන්න පුළුවන්. ජේසුස් වහන්සේ ඉද්දී අපි වෙන වෙන ලකුණු හොය හොය යනවා වෙන්නට පුළුවන්. අතන මෙහෙම වුණා, මෙතන මෙහෙම වුණා කියලා අපි ජේසුස් වහන්සේව පැත්තකට දාලා ඒ තැන්වලට යනවා වෙන්නට පුළුවන්. ඒ නිසා ජේසුස් වහන්සේ අපි ගාව ඉන්නවා කියලා අපිට අමතක වෙනවා. දිව්‍ය සප්‍රසාදයේ ජේසුස් වහන්සේ රෑ දවල් දෙකීම අපිව බලාගෙන ඉන්නවා කියලා අපිට අමතක වෙනවා. ඒ නිසා අද දවසේ අපි මේ ජේසුස් වහන්සේව හොයාගන්නට උත්සාහ කරමු. ජේසුස් පිහිටයි..